දැන් සමහර ළමයි හිතනවානේ මම කොහොම හරි මෙතෙන්ට යනවා. කොහොම හරි කියන එක පැත්තකින් තියන්න. එහෙම කොහොම හරි ගියපු කවුරුත් නෑ. හැමෝම වර්තමානයේ හොඳට වැඩ කරලා තමයි එතෙන්ට ගියේ. ඒ හින්දා ඔය දරුවෝ හිතන්නේ මෙහෙම, මම වැඩ කළොත් මං එතෙන්ට යනවා. ඒකයි හිතන්න ඕන. අපේ ළමයින්ට පැටලෙන තැන් කොහොම හරි යනවා නෙමෙයි. එහෙම යන්න බෑ. එහෙම කොහොමද යන්නේ? හිතන්න ඕන කොහොමද? මම දැන් වැඩ කළොත් මම ඒ හින්දා ඔය දරුවෝ ප්‍රශ්නේ එන ගානේ කොහොම හරි කරලා හොඳට වැඩ ටික කරන්න. මේක ඔයාලගේ අයියෙක් අක්කෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ට කියන්න. ඒගොල්ලෝ රැකියාවක් කරනවා නම් ඒගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් ඒ රැකියාව හොඳට කරන්න කියලා. කරන දේ හොඳට කරන්න කියන්න. තව දෙගුණයක් මහන්සි වෙලා වැඩ කරන්න කියන්න. අන්න එහෙම වර්තමානයේ හදද්දී අනාගතේ එන්න තියෙන ප්‍රශ්න ටික පැනලා යනවා. හැබැයි පුතා ප්‍රශ්න කියන ඒවා එන්න තියෙන ඒවා. ප්‍රශ්න කියන්නේ ඔක්කොම ආපු ඒවා නෙමෙයිනේ, එන්න තියෙන ඒවා. එන ගානේ අරක හිතන්න. මට මේ ආවේ එක ප්‍රශ්නයක් විතරයි. තව එන්න පුළුවන්. මම මේක විසඳ ගන්න ඕන. විසඳගන්නේ අර ක්‍රමයට. කොහොමද? ගින්නක් එද්දි වතුර දාන්න. ගින්න නිවෙන්නේ ගින්නකින් නෙවෙයි. කවුරු හරි ඔය දරුවන්ට ඊර්ෂ්‍යාකම් කරනවා නම් ඔයාලා එයාගේ දියුණුව පතන්න. එතනින්ම ප්‍රශ්න ඉවරයි.